අලුත් කැමරා එකක් ගත්තා. මේක තමයි ඊට පස්සේ මගේ වීඩියෝස් වලට යූස් කරන්නේ. කලින් මේක යූස් කරේ. මේක ඇවිල්ලා A7 මොබයිල් එක 2018 ට්‍රිපල් කැමරා. දැන් මේකට පොඩ්ඩක් ටයිම් කරලා අපි ඊටට පොඩ්ඩක් ඇඩ්වාන්ස් කැමරා එකට යන්න හිතුවා. ඉතින් මේක ඇවිල්ලා Osmo Action box එක open කරලා බලමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කැමරා එක. ඒකේ housing එකත් එක්ක තියෙන්නේ. අපි ඒක මේ පැත්තකින් තියලා බලමු මොකද්ද අපිට හම්බෙලා තියෙන accessories කියලා. box එකක් තියෙනවා. අපිට මෙතන DJI ලගේ mount system එක තියෙනවා. adapters මේ mount කරන දෙකක් තියෙනවා. මේක මම හිතන්නේ මේක curvy surface වලට curve එකක් තියෙනවා මෙතන. මේක flat surface වලට. ඉතින් ඔය බලමු. ගලවන්න පුළුවන්. ඉතින් ඒ mount කරන mount system ටික තියෙනවා. ඊට පස්සේ බැලුවොත් මෙතන බැටරි එක මම හිතන්නේ ඔව් බැටරි එක තියෙනවා. ඔයාලා box එක බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ chip එකක් දාන්නත් පුළුවන්. මේක ඉතින් ගොඩක් හොඳයි. ඒ වගේම මේක type C එකේ charger cable එක. ඒ වගේම මේ screw එකක් තියෙනවා මෙතන. ඒක mount කරන්න. ඉතින් මේ ටික තමයි accessories අපිට හම්බෙලා තියෙන්නේ. ඒ වගේම manual එක තියෙනවා මෙතන. දෙකක් තියෙනවා. ඉතින් මේක ගත්තොත් මෙතන තියෙනවා ඔයාලගේ මම හිතන්නේ මෙතන තියෙනවා social media links ටික තියෙනවා. ඔයාලා බලුවොත් website එකක් තියෙනවා official website එකක්, Facebook එක, Twitter එක, YouTube channel දෙකක් තියෙනවා මම හිතන්නේ මෙයාලගේ. YouTube channel එකක් තියෙනවා DJI කියලා. ඒ වගේම මේ tutorials වලට වෙනම එකක් තියෙනවා. ඔය Instagram මේ ඔක්කොම මේ එයාලගේ social media මේ links ටික තියෙනවා මෙතන. ඒ වගේම අපි ඒක අයින් කරලා බලමු. අපි දැන් කැමරා එක ගැන බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මුලින්ම මේ housing protector එකක් තියෙනවා මෙතන. අපි ඒක ගලවලා බලමු මොකද්ද මේකේ තියෙන features කියලා. අපි මේක ගලවන්නේ. දැන් මේ කැමරා එක ගැන බැලුවොත් අපිට බලා ගන්න පුළුවන් මුලින්ම මෙතන කැමරා lens එක තියෙනවා. ඒ වගේම front display එක තියෙනවා. ඒ වගේම back display එක තියෙනවා. ඉතින් උඩින් අපි පටන් ගත්තොත් මෙතන තියෙන power on off button එක, ඒ වගේම display button එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන capture button එක තියෙනවා. ඒ වගේම මෙතන mic එකක් තියෙනවා. මෙතන LED light එක තියෙනවා. ඊට පස්සේ මේ side එකේ quick selection button එක තියෙනවා. ඊට පල්ලෙහෙන් අපිට charging port එක තියෙනවා. type C charging port එක. ඒ වගේම micro SD card එක insert කරන තැන. මෙතනත් මේ waterproof protector එකක් තියෙනවා. ඒ වගේම මෙතන පල්ලෙහෙන් බැලුවොත් ඔයාලට බැටරිය බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් waterproof layer එකක් තියෙනවා. ඉතින් මෙයාලා මේ බැටරියත් එක්කම තමයි කැමරා එකේ part එකකුත් තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් වටිනවා. මොකද මම හිතන්නේ මොකද අපි කාලයක් පාවිච්චි කරද්දී waterproof layer එක damage වෙන්න පුළුවන් අපි අතින් පළදු වෙන්න පුළුවන්. එතකොට ඔයාලා බැටරි එක change කරද්දී ඔයාලට අලුත් waterproof layer එකක් එක්ක අලුත් බැටරියක් හම්බ වෙනවා. ඉතින් මේ කැමරා එකේ ආයු කාලයට ඒක ගොඩක් වටිනවා. ඊතර ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ බැටරි ඇතුල් කරන තැන මේ දෙපැත්තෙන් ක්ලිප් දෙකක් තියෙනවා. හරියට සීට් වෙද්දී මේ වගේ තැඹිලි පාට නොපෙනී යන්න ඕනේ මේ දෙපැත්තෙන්ම. එකවර මෙහෙම තියලා ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන බැලුවොත් අපිට ස්පීකර් එක තියෙනවා. ඒ වගේම දෙවෙනි මයික් එක මෙතන බලා ගන්න පුළුවන්. මෙතන ටච් ස්ක්‍රීන් එක තියෙනවා. ඒ වගේම මෙතන ෆ්‍රන්ට් ස්ක්‍රීන් එක තියෙනවා. මම ගොඩක්ම GoPro Hero 7 එකට යනවට වඩා DJI Osmo Action එකට යන්න හේතුව මේ ෆ්‍රන්ට් ස්ක්‍රීන් එක තමයි. මොකද මම ෆ්‍රන්ට් වීඩියෝස් ගද්දී මට අනිවාර්යෙන් මොකක්ද වීඩියෝ වෙන්නේ මොකක්ද කැප්චර් වෙන්නේ කියලා බලන්න ඕනේ. ඒ කියන්නේ මම හරියටම මාව ලොකේට් කරගන්න ඕනේ. මම ඉන්න ස්ක්‍රීන් එක මැද නම් හරියට ඒක ලොකේට් කරලා ෆිල්ම් කරන්න ඕනේ. මොකද ඒ අයිඩියා එක මට පොඩ්ඩක් ගන්න අමාරුයි ඉස්සරහා ස්ක්‍රීන් එකක් තිබ්බේ නැත්තම්.
ඉතින් මට මේක ගොඩක් වැදගත් වෙන්නේ අන්න ඒ හින්දා. ඒතර මට බලා ගන්න පුළුවන් මම හරියටම මට අවශ්‍ය දේම මම රෙකෝඩ් කරගන්නවද ෆිල්ම් කරනවද කියලා මට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් වැදගත්. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් කැමරා ලෙන්ස් එක. මේක ඔන්න ගලවලා මාරු කරන්නත් පුළුවන්. ඉතින් මේක ගොඩක් වැදගත් දෙයක්. මොකද මේ ලෙන්ස් එක සීරීමකට ලක් වුණොත් ඩැමේජ් වුණොත් එහෙම ඔයාලට අලුත් එකක් මාරු කරන්න පුළුවන්. ඒ වගේම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මේ පුංචි ඩක්ස් වගේ තියෙනවා. මේක ඇත්තටම මේ කැමරා එක කූලින් කරන සිස්ටම් එකක්. මොකද GoPro වල අපි 4K වීඩියෝස් ගද්දී එහෙම ඒ වගේම මේකේ තියෙන අලුත් ඔප්ෂන් එකක් තමයි මේ ROG ස්ටැබිලිටි කියන එක. මේ වගේ දේවල් අපි යූස් කරද්දී මේ කැමරා එක ගොඩක් හීට් වෙනවා. ඒ හීට් වෙන එක වළක්ව ගන්න තමයි DJI ලා මේ අලුත් කූලින් සිස්ටම් එකක් මේකට ඇතුළු කරලා තියෙන්නේ. ඉතින් අපි මේක ඔන් කරන් බලමු. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේ මේකට SD කාඩ් එකක් 256 GB වෙනකම් ඔයාලට ඇතුල් කරන්න පුළුවන්. ඒ වගේ මේ කැමරා එක මීටර් 11ක් දක්වා waterproof. ඔයාලා මේකට waterproof case එකක් use කරොත් ඔයාලට මේක මීටර් 60ක් දක්වා use කරන්න පුළුවන්. ඒ වගේ මේකේ තියෙන option බැලුවොත් quick switch එක එබුවොත් අපිට videos, HDR, slow motion, time lapse, photos ඒ වගේ අපිට ගොඩක් select කරගන්න පුළුවන් option තියෙනවා. ඒ වගේ මේක ඔය කට්ටියට quick switch එකේ මොකද්ද ඕන වෙන්නේ කියලා ඔයාලට මෙතනින් select කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට front screen එක use කරන්න ඕන නම් මෙතන double click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් front screen එක වැඩ කරනවා. ඊට පස්සේ අපිට ඕන නම් මේක quick switch එක ටික වෙලාවක් ඔබන් ඉදී ආපහු back screen එකට move වෙනවා. ඒ වගේම මේකේ voice command තියෙනවා. අපි මෙතනට ගියොත් අපි කිව්වොත් එම start recording. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ රෙකෝඩ් වෙන්න පටන් ගත්තා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ රෙකෝඩ් වෙනවා. stop recording. take picture. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් voice command මේකට support කරනවා. මම හිතනවා මම හොඳ selection එකක් කරන්න ඇති කියලා DJI Osmo action camera එක තෝරා ගැනීම ගැන. මේක ලංකාවේ මුදලින් රුපියල් 72500ක් විතර වෙනවා. ඔයාලට ගන්නවා නම් camera.lk ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඉදිරියට මම මේ කැමරා එකේ වීඩියෝ ක්වොලිටි එක, වොයිස් ක්වොලිටි එක, ඒ වගේම ස්ටේබිලයිසර් එක ගැන මේ හැම දෙයක් ගැනම රිවිව් එකක් කරලා ඔයාලට තව වීඩියෝ එකක් ගෙන්න සූදානම්. ඉතින් එහෙනම් ඒ රිවිව් එකත් එක්ක ඉදිරියේදී අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක්.